හොඳයි අපි සාකච්ඡා කරන්න යන්නේ සමාන්තර රාෂ්ට්‍ර ඒකකයේ පළවෙනි කොටස. අපි පළවෙනිට කතා කරමු සමාන්තර රාෂ්ට්‍රයක ලක්ෂණ මොනවද කියලා. සමාන්තර රාෂ්ට්‍රයක් ගත්තම සම්මුඛ පාද සමාන වෙනවා කියලා කියනවා. මොනවද මේ සම්මුඛ පාද කියන්නේ? මේ පාදේ අපි ලකුණු කරොත් මේකට මූණට මූණ හම්බෙන පාදේ. මේ උඩ තියෙන පාදේ එහෙනම් සම්මුඛ පාදේ වෙනවා. ඒ වගේම එහෙනම් මේ පාදේට අදාළව මූණට මූණ හම්බෙන පාදේ තමයි මේ පාදේ. අපි සමාන්තර රාෂ්ට්‍රය නම් කරමු ABCD කියලා. හරි ඊළඟට කියනවා පළවෙනිට කිව්වා එහෙනම් සම්මුඛ පාද සමාන වෙයි කියලා ඊළඟට කියනවා සම්මුඛ කෝණ සමාන වෙයි කියලා. මේ කෝණය මෙතන ලකුණු කරොත් මේ කෝණයට ඉස්සරහින් තියෙන කෝණය තමයි මේකේ සම්මුඛ කෝණය කියන්නේ. එහෙනම් මේ සම්මුඛ කෝණ සමාන වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ එහෙනම් මෙතනත් උනත් ලකුණු කරොත් මේ කෝණයට මේ කෝණේ සමාන වෙන්න ඕනේ. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති සම්මුඛ පාද සමාන වෙන්න ඕනේ. සම්මුඛ කෝණ සමාන වෙන්න ඕනේ. හරි. ඊළඟට කියනවා සමාන්තර රාශියේ විකර්ණ මගින් මොකක් වෙනවද? සමාන්තර රාශියේ වර්ගඵලය සමච්ඡේදනය කරයි. මොකද්ද මේ කතාව? අපි පොඩ්ඩක් බලමු මේ ටික මගලයිමු. හරි. එතකොට සමාන්තර රාශිය අපි පාද ටික නම් කරගමු A B C D කියලා. ඉතින් අපි මේකේ විකර්ණ මම රතු පාටින් අඳින්න. එතන එක විකර්ණයක් ඇඳලා. ඔයාලට එතකොට පේනවා ඇති මේ මේකෙන් විකර්ණයකින් ඇඳම් ත්‍රිකෝණ දෙයක් නේ හැදෙන්නේ. මේ ත්‍රිකෝණ දෙකේ මොකක්ද වෙන්නේ? වර්ගඵල සමාන වෙනවා. සමාන වෙන හින්දා මොකද වෙන්නේ අපි කියන්නේ? සමාන්තර රාශියේ වර්ගඵලය හරියටම දෙකට බෙදෙනවා. එහෙනම් දෙකට බෙදෙනවා කියන්නේ මොකද්ද? වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. හරි? හරි. ඊළඟට බලමු ප්‍රමේය දෙකේ මොකද්ද කියන්නේ කියලා. සමාන්තර රාශියේ විකර්ණය කියන එක සමච්ඡේදන වේ. අපි විකර්ණ දෙයක් ඇඳලා ඉමු. මෙතන ඉඳලා මෙතන විකර්ණයක් අඳින්න. මෙතන ඉඳලා එතන විකර්ණයක් අඳින්න. එහෙනම් මේ විකර්ණ මොකක් කරනවා? සමච්ඡේදනය. ඒ කියන්නේ සමානව දෙකට බෙදෙනවා. එහෙනම් අපි මේකේ BD කියන විකර්ණයේ මේ දිගට මේ දිග සමානයි. AC කියන විකර්ණයේ මේ දිගට මේ දිග සමානයි. ඒ කියන්නේ OA සමානයි OC. මෙතන ගත්තොත් OD සමානයි OB කියන එකට. හරි. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා මම ලියලත් පෙන්නන්නම්. මේකේ OA සමානයි OC ඊළඟට OD ගත්තොත් ඕක සමාන වෙනවා OB වලට. හරි. මෙන්න මේ කෝණයට මේ කෝණ සමානයි කියලා ගමු. මොකද හේතුව අපිට ඔයාලට තේරි ත්‍රිකෝණ දෙක අංග සම කරන්න ඕන හින්දා. එතකොට මෙහෙම කරගන්න. මේ දෙක සමාන වෙන හේතුව මොකද්ද? මේ රේඛාව සමාන්තරයි මේ රේඛාවට. ඒ වගේම තමයි මේ රේඛාවනේ මේ දික් කරලා තියෙන්නේ. දැන් අපිට ඕක ඔතන ලියන්න ඕන මම මේක පැත්තකින් දාගමු අපි මේ ටික. දැන් මේ කෝණ දෙක සමානයි කියලා ලියන්න ඕනේ. කොහොමද ලියන්නේ? CDE කෝණය සමානයි BQE. දැන් කෝණ දෙක සමාන කරලා මේක ලියමු ඒකාන්තර කෝණ. කෝණ දෙකක් සමාන කරගත්තා. ඔයාලා දන්නවා මෙන්න මේ පාදේ මේ පාදේ සමාන කියලා ගානේ දීලා තියෙනවා. අපි ඒක වෙන පාටකින් දාමු පේන්නේ නැති. දැන් කෝණ දෙකකුයි පාදයකුයි. මොකද වෙන්නේ? අපි ඉගෙන ගත්ත මොකද්ද? කෝකෝ පා අවස්ථාව. හරි? එහෙනම් කෝකෝ පා අවස්ථාව යටතේ අංග සම වෙනවා. එහෙනම් DCE ත්‍රිකෝණය අංග සමයි EBQ. මොකද්ද හේතුව? කෝකෝ පා. හරි මම නැවත මේක පැහැදිලි කරන්න. මෙතන කෝණයට මෙතන කෝණය මෙතන කෝණයට මෙතන කෝණය මෙන්න මේ පාද දෙක. හරි එහෙනම් පාද සමානයි කෝණ දෙකකුත් සමානයි. එම නිසා කෝකෝ පා යටතේ ත්‍රිකෝණ දෙක අංග සමයි. දැන් දන්නවා මොකද්ද අපි ත්‍රිකෝණ දෙකක් අංග සම නම් මොකද්ද වෙන්නේ? මේ BQ පාදය මොකක් වෙන්න ඕන? CD පාදයට සමාන වෙන්න. හේතුව අංග සම ත්‍රිකෝණවල අදාළ පාදයි කෝණයි සමානයි. එහෙනම් එම නිසා ලියන්න පුළුවන් මොකද්ද අපිට? CD සමානයි BQ. ඔයාලා දන්නවා දැන් අපෙන් අහන්නේ ඒක නෙවෙයිනේ. AB නේ. ඉතින් AB සමාන වෙනවා මොකේද? CD වට හේතුව සමාන්තර රාශියක් නිසා. AB CD ට සමාන්තරයි. දැන් කියන්න පුළුවන් මොකද්ද? එහෙනම් AB සමාන වෙන්න ඕනේ PQ ට. හරි මම හිතනවා ඔයාලට ගැටලුව පැහැදිලි ඇති.
හරි අපි එහෙනම් මීළඟ කොටසට යමු. හරි සමාන්තර රාශි දෙක කොටස අපි බලමු මේකේ ප්‍රමේයන් කීපයක්ම තියෙන කොටසක් මේකේ. හරි පළවෙනියට බලමු චතුරස්‍රයක සම්මුඛපාද සමාන නම් එම චතුරස්‍රය සමාන්තර රාශියයි. ඉස්සෙල්ලා චතුරස්‍රයක් කියන්නේ මොකද්ද? චතුරස්‍රයක් කියලා කියන්නේ පාද හතරක් තියෙන තල රූපයකට. හරි. එතකොට චතුරස්‍රයක් කියන්නේ පාද හතරක් තියෙන තල රූපයක්. හරි. එතකොට කියන්නේ මොකද්ද? චතුරස්‍රයක සම්මුඛපාද සමාන නම්. චතුරස්‍රයක් ගත්තොත් මෙන්න මේ පාදෙට මේ පාදේ. හරි ඊළඟට මෙන්න මේ පාදේට මේ පාදේ. ওই විදියට සමාන වුණොත් පාද යුගල් මොකක් වෙනවද? ඒ චතුරස්‍රය සමාන්තර රාශියක් බවට පත් වෙනවා. අපි මේ රූපේ චුට්ටක් බලන්න. මේකේ බලන්න මේ වම් පැත්තේ තියෙන රූපේ මේ පාදේ සමානයිද? නෑ පැහැදිලිවම පේනවා සමාන නෑ කියලා. හරි. එහෙනම් ඒක සමාන්තර රාශියක් නෙවෙයි. හරි. ඊළඟ දෙවෙනියට තියෙන එක බලමු. චතුරස්‍රයක සම්මුඛකෝණ සමාන නම් එම චතුරස්‍රය සමාන්තර රාශියක් වේ. අපි ඒක බලමු ඇඳලා. මේ බලන්න මේ සමාන්තර රාශියේ මේ විදියට අපි අතු පාටින් අඳිමු. මේ කෝණට මේ කෝණේ සමානයි. මේ කෝණට මේ කෝණේ සමානයි. මේ කෝණට මේ කෝණේ සමානයි. ඔයාලා වෙන සමාන්තර රාශියක මොකක්ද දීලා තියෙන්නේ? සම්මුඛ කෝණ සමානයි. එතකොට තර්කය තමයි මොකද්ද? චතුරස්‍රයක් තියෙන. දැන් අපි මේක සමාන්තර රාශියක් කියලා දන්නේ නැහැ කියලා හිතන්නකෝ. මේ විදිහට කෝණ යුගල් සමාන වුණොත් මොකක් වෙනවද? ඒක සමාන්තර රාශියක් බවට පත් වෙනවා. ඕක තමයි කියන්නේ. හරි. තුන්වෙනියට බලමු. චතුරස්‍රයක විකර්ණ එකිනෙක සමච්ඡේදනය වේ නම් එම චතුරස්‍රය සමාන්තර රාශියක් වේ. මේ අර අපි කලින් ඉගෙන ගත්ත දේවල්ම තමයි. සමාන්තර රාශියක විකර්ණ සමානව ඡේදනය වේ කියලා දන්නවා අපි. ඒක දැන් චතුරස්‍රයකට පොදුවේ කතා කරන්නේ. ඒතර යම් චතුරස්‍රයක විකර්ණ සමානව දෙකට බෙදෙනවා. අපි ඒක පොඩ්ඩක් මතක් වෙන්න ආදිමු. මේ බලන්න. මේ විදිහට සමානව දෙකට බෙදෙනවා. මොකක් වෙනවද? එහෙනම් ඒක සමාන්තර රාශියක් බවට පත් වෙනවා. හරි. ඊළඟට චතුරස්‍රයක සම්මුඛ පාද යුගලයක ඇති පාද දෙක සමාන හා සමාන්තර වෙනවා. කන්ඩිෂන් දෙකක් නැත්නම් තත්ත්ව දෙකක් කියන මොකද්ද? සමාන්තර වෙන්නත් ඕනේ. හරි. ඒ වගේම තමයි විශාලත්වයෙන් සමාන වෙන්නත් ඕනේ. පාද දෙක සමාන වෙලා හරි ඒ වගේ මොකක් වෙන්න ඕනේ? විශාලත්වයෙන් සමාන වුණොත් මොකක් වෙනවා කියලා කියන්නේ සමාන්තර රාශියක් වෙනවා කියලා කියනවා. හරි. ප්‍රමේයයන් හතරක් තියෙනවා. මේවර කටපාඩම් විදිහට ගන්න නැතුව අදහස ගන්න. දැන් අපි සමාන්තර රාශියක ලක්ෂණ දන්නවනේ. සමාන්තර රාශියක ලක්ෂණ තියෙන වෙන කෙනෙක් හිටියොත් එයත් මොකක් වෙනවද? සමාන්තර රාශියක් වෙනවා කියලා කියන්නේ. ඒ කියන්නේ දැන් අපි හිතනවා මොකක් හරි තල රූපයක් තියෙනවා. එයා සමාන්තර රාශියක් කියලා ඒකේ කියන්නේ දීලා නැහැ දත්ත ටික. ඒ කියන්නේ පාද සමාන්තරද පාද සමාන්තර කියලා දීලා නැහැ. හරි. එතකොට හැබැයි අපි එයාගේ තියෙන ලක්ෂණ පරීක්ෂා කරනවා. මොනවද ලක්ෂණ? සම්මුඛ පාද සමානද කියලා පරීක්ෂා කරා. සම්මුඛ කෝණ සමානද කියලා පරීක්ෂා කරා. විකර්ණ සමච්ඡේදනය වෙනවද කියලා පරීක්ෂා කරා. ඊට පස්සේ විකර්ණ මේ සම්මුඛ පාද යුගලත් සමාන වෙලා සමාන්තරත් වෙනවා නම් මොකද්ද වෙන්නේ? අන්න සමාන්තර රාශියක් වෙනවා කියලා කියනවා. මේ කියන தත්ත හතර යම් චතුරස්‍රයක දකින්න පුළුවන් නම් ඒක සමාන්තර රාශියක් වෙනවා කියලා තමයි මේ කියන්නේ. හරි. අපි එහෙනම් අපි උදාහරණයකට යන්. එතකොට මෙතන අභ්‍යාස පොතේ තියෙන ගැටලු කීපයක් තියෙනවා සමාන්තර රාශි දෙක කොටසේ. මේ බලන්න එතකොට අපිට පළවෙනි A කියන එක බලන්න. හරි. අපි බලමු උදාහරණ කීපයක් තියෙනවා මේවා සමාන්තර රාශි වෙනවද නැද්ද කියලා. A කියන එක බලන්න. එතන මේක සමාන්තර රාශියක් වෙන්නේ නැහැ. මොකද හේතුව පාද දෙක සමාන වුණාට එම පාද දෙක සමාන්තර නැහැ. හරි. මේ අපි මෙතන ගත්ත මේක නම් කරමු 1 2 3 4 ප්‍රමේයට අනුව සම්මුඛ පාද යුගල සමාන වෙලා සමාන්තරත් වෙන්න ඕනේ. ඒ හින්දා මේකේ A කියන එක සමාන්තර රාශියක් වෙන්නේ නැත. හරි. ඊළඟට B කියන එක මොකද වෙන්නේ? B කියන එක අපි ගත්තොත් මේ පාදෙට මේ පාදෙත් සමානයි. ඒ වගේ මේ පාදෙට මේ පාදෙත් සමානයි. එහෙනම් අපි මෙතන ගත්තොත් චතුරස්‍රයක සම්මුඛ පාද සමාන නම් මෙම චතුරස්‍රය සමාන්තර රාශියක. එහෙනම් මේකේ සම්මුඛ පාද යුගල් දෙකේම ඒ දිගවල් සමාන නිසා මේක සමාන්තර රාශියක් වෙනවා.
ඊට පස්සේ මේකේ කෝණ සඳහන් කරලා තියෙන්නේ C එකේ මේ කෝණයට මේ කෝණේ සමාන නැහැ. එහෙනම් මේක සමාන්තර රාශියක් නෙවෙයි. එහෙනම් මේක සමාන්තර රාශියක්. මේක සමාන්තර රාශියක් නෙවෙයි. මේකේ මේ පාදෙට මේ පාදේ සමානයි. මේ පාදෙට මේ පාදේ සමානයි. එහෙනම් මේකත් සමාන්තර රාශියක්. රයිට්. ඊට පස්සේ අපි ගත්තොත් මේකේ මොකද වෙන්නේ? මේ පාදෙට මේ පාදේ සමානයි කියලා දීලා දෙන හැබැයි සමාන්තර බවක් දීලා නැහැ. හැබැයි මෙතන කෝණේ කීයද? අංශක 90යි කියලා දීලා තියෙනවා. හරි. එතකොට මෙතන කෝණේ අංශක 90යි නම් මොකද වෙන්නේ? අපි දන්නා චතුරස්‍රයක හරි එතන මෙතන කෝණේ අංශක 90යි. හැබැයි මෙතන කෝණේ එහෙම දීලා නැහැ. ඒ නිසා සම්මුඛ කෝණ සමානද නැද්ද කියලා අපිට හොයන්න බැරි නිසා මේක ස්ථිරවම සමාන්තර රාශියක් කියලා ගන්න බෑ. ඊට පස්සේ මෙතන විකර්ණ දීලා තියෙනවා. මොකද ඉන්නේ විකර්ණ මේ විකර්ණේ සමානව දෙකට බෙදලා තියෙනවා. මෙතන විකර්ණේ ඊළඟට අනිත් විකර්ණෙත් සමානව දෙකට බෙදලා. එහෙනම් මේක සමාන්තර රාශිය කියලා ගත්ත හැකි. ඊට පස්සේ අපි ගත්තොත් මේකේ මොකද වෙන්නේ? මේකේ සමාන්තරයි කියලා දීලා තියෙනවා. හැබැයි මොකද වෙන්නේ? විශාලත්වයෙන් සමාන කතාවක් දීලා නැහැ. ඒ හින්දා සමාන්තර රාශියක් කියලා ගන්න බෑ. මේකේ මොකද වෙන්නේ? මේකේ මේ පාදෙට මේ පාදේ සමානයි. එහෙනම් කීයටවත් මේක සමාන්තර රාශියක් වෙන්න පුළුවන්ද? බෑ. මොකද සම්මුඛ පාද තමයි දිගින් සමාන වෙන්න ඕනේ. ඒ වගේම සමාන්තර වෙන්න ඕනේ. මම හිතනවා මේ ටික පැහැදිලි ඇති කියලා ඔයාලට. රයිට්. අපි වෙනත් උදාහරණ ගැටලුවක් බලමු. රයිට්. රූපේ දැක්වෙන ABCD සමාන්තර රාශිය DC පාදයේ මධ්‍ය ලක්ෂ්‍යය PV කියලා දීලා තිනවා. හරි. එහෙනම් මේ DC පාදයේ සමානව දෙකට බෙදෙනවා. අපි මේක කොළ පාටින් ලකුණු කරගමු. රයිට්. දික්කල AD හා BP. හරි. දික්කල AD. AD කියන්නේ කවුද? මෙන්න මේ රේඛාව. මේ රේඛාව දික් කරනවා. දික් කරාම E වලට එනකන් දික් කරලා දෙනවා. ඊට පස්සේ BP කියන රේඛාව දික් කරනවා. එතකොට මේ AD හා BP දික් කරාට පස්සේ හම්බ වෙනවා E කියලා ලක්ෂයක. රයිට්. අපිට ඔප්පු කරන්න කියනවා BCP ත්‍රිකෝණයේ අංග සමයි DPE ත්‍රිකෝණය. අපි මේක හයිලයිටරෙන් පොඩ්ඩක් මාක් කරගමු. BCP මෙන්න මේ ත්‍රිකෝණය එකක්. හරි. අංග සමයි කියලා පෙන්වන්න තියෙනවා. මේ ත්‍රිකෝණේ කාටද? මම මකන්නම් ඒ ටික. ඊට පස්සේ මෙන්න මේ ත්‍රිකෝණයට අංග සමයි කියලා පෙන්වන්න තියෙනවා. අපි ඕන දෙකම හයිලයිට් කරගමු. ඔන්න ඔය විදිහට අංග සමයි කියලා පෙන්වන්න තියෙන්නේ. රයිට්. දැන් අපි ඉගෙනගෙන තියෙනවා සමාන්තර සම්බන්ධ ප්‍රමේය. එතකොට ඒවා පාවිච්චි කරන්න පුළුවන් අපිට මෙතනදී. හරි අපි එතකොට බලමු එහෙනම් BCB ත්‍රිකෝණේ DPE ත්‍රිකෝණයට අංග සමයි කියලා පෙන්වන්නේ කොහොමද කියලා. රයිට්. අපිට දැනටම දත්ත තියෙනවා මොකද්ද? DP සමානයි PC. ඒ වගේම පාද සමාන්තරය කවුද? DC පාදයේ සමානයි AB. ටික අපි සඳහන් කරගමු. සමාන්තරයි AB පාදයට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති AD සමාන්තරයි කාටද? BC. හේතුව මොකද්ද? AD සමාන්තරයි BC. හේතුව තමයි සමාන්තර රාශියක් මේක. හරි. ABCD සමාන්තර රාශියක් නිසා. මම ඒක වචනෙන් ලියුවේ නැහැ. සංකේතයක් දැම්ම සමාන්තර රාශියට. හරි. රයිට්. එතකොට අපි දන්නා මේ AD රේඛාව තමයි දික් කරලා තියෙන්නේ E දක්වා. ඒතර ඔයාලට තේරෙන්න ඕන දෙයක් තමයි මේ AE රේඛාවත් මොකක් වෙනවද එහෙනම්? AE රේඛාවත් සමාන්තර වෙනවා කාටද? BCට. දැන් ඒකෙන් කියන්න පුළුවන් මොකද්ද? මේ BE රේඛාව තියෙනවනේ. ඒක සම්බන්ධ වෙලා තියෙන්නේ මේ AE රේඛාවටයි BC රේඛාවට. එහෙනම් මෙන්න මෙතන කෝණේ කවුද? මේ B ළඟ තියෙන කෝණයයි මෙතන කෝණය මොකක් වෙනවද? සමාන වෙනවා. හේතුව මොකද්ද? හේතුව තමයි Z අකුරේ කෝණ. මොනවද? ඒකාන්තර කෝණ. දැන් අපිට ලියන්න පුළුවන් එහෙනම් DEP කෝණය සමානයි PBC. හේතුව ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ. ඊට පස්සේ මෙන්න මේ කෝණයට මේ කෝණේ සමානයි. කවුද? මේ P ළඟ තියෙන කෝණ දෙක සමානයි. හේතුව මොකද්ද? ප්‍රතිමුඛ කෝණ. එහෙනම් අපිට ලියන්න බලන්න DPE කෝණය සමානයි BPC. හේතුව තමයි ප්‍රතිමුඛ කෝණ. ඊළඟ අපි දන්නවා මේ පාදය
ඒ කියන්නේ DP පාදයේ සමානයි PC වලට. DP සමානයි PC. දැන් කෝණ දෙකක් සමානයි මේ කෝණ දෙකක් සමානයි. දැන් ඊට පස්සේ මොකද වෙන්නේ? පාදයකුත් සමානයි. දැන් අපිට තේරෙනවා එහෙනම් මොකද්ද සම්බන්ධතාවය? කෝකෝ පා. එහෙනම් කෝකෝ පා යටතේ මොකක් වෙනවද එහෙනම්? BCP ත්‍රිකෝණය අංග සම වෙනවා DPE ත්‍රිකෝණයට. මම හිතනවා ඒක ඔයාලට පැහැදිලි ඇති කියලා. හරි. ඊළඟට කියන දෙවෙනි කොටසේ BCED සමාන්තර රාශියක් කියලා පෙන්වන්න කියලා. හරි. අපි මේ ටික ඉස්සෙල්ලා ඉවත් කරගෙන ඉමු. හරි. මොකක්ද කියන්නේ BCED? දැන් මේක අපිට පේනවා මේ සමාන්තර රාශියක් කියලා හොයාගන්න කලින් මේක මොකක් කරන්න ඕනද ඉස්සෙල්ලා? මේ BC හරි ඊට පස්සේ ED තියෙනවනේ. රයිට්. මොකද්ද ED? ඊට පස්සේ මේකේ CE කියන රේඛාව මොකක් වෙන්න වෙනවා? යා කරන්න වෙනවා අපිට. නැත්තම් මේකේ සමාන්තර රේඛ හදාගන්න බෑ. ඒ වගේම BD කියන රේඛාවත් යා කරන්න වෙනවා. එතකොට අපිට වෙනවා චතුරස්‍රයක් ඇවිල්ලා තියෙනවා. දැන් මේ චතුරස්‍රය මොකක් වෙනවා කියලා පෙන්වන්න ඕනේ. සමාන්තර රාශියක් වෙනවා කියලා පෙන්වන්න ඕනේ. හරි. දැන් අපි දන්න දේ තමයි මෙතනදී මේ DP සමානයි මොකේටද? PC ට. ඒ කියන්නේ විකර්ණනේ. ඒතර විකර්ණ මොකද වෙන්නේ? හරියටම සමානව බෙදිලා මේකට මේක සමානයිනේ. හරි. දැන් අපි බලමු ඊට පස්සේ අනිත් විකර්ණෙත් එහෙම අපිට පෙන්වන්න පුළුවන්ද කියලා. අපි කලින් ඔප්පු කරගත්ත මොකද්ද? DPE ත්‍රිකෝණයේ අංග සමයි කාටද? BPC කියන ත්‍රිකෝණයට. හරි. එහෙනම් මොකද වෙන්නේ? ත්‍රිකෝණ අංග සම නම් මොකක් වෙනවද? PE පාදයේ සමානයි කාටද? BP පාදයට. එහෙනම් අපිට ඒක කෙලින්ම ලියන්න පුළුවන් මොකද්ද? BP සමානයි PE. දැන් මේකේ මොකද්ද තීරණය වෙන්නේ? පළවෙනි එකෙන් තීරණය වෙනවා අපිට මේ BE කියන එක. හරි? sorry මොකද්ද? CD කියන එක මොකද වෙන්නේ? සමච්ඡේදනය වෙලා. හරි? CD සමච්ඡේදනය වෙලා. වියත. ඊළඟට BP සමානයි PE දෙවෙනි ප්‍රකාශනය මොකද්ද තීරණය වෙන්නේ? BE කියන රේඛාව BE සමච්ඡේදනයේ වී ඇත. සමච්ඡේදනයේ වී ඇත. එතකොට මේ මොනවද මේ තියෙන්නේ? එතකොට මේ CDB කියන්නේ මොනවද එහෙනම්? සමාන්තර ආශ්‍රය කවුද? DBC E කියන සමාන්තර ආශ්‍රය විකර්ණ තමයි මේ ලියලා තියෙන්නේ. එහෙනම් විකර්ණ මොකක් වෙලා තියෙනවද? සමච්ඡේදනය වෙලා තියෙනවා. විකර්ණ සමච්ඡේදනය වෙලා තියෙනවා නම් මොකක්ද අපිට කියන්න පුළුවන්? අදාළ තල රූපේ ඒ කියන්නේ BCED මොකද වෙන්නේ? සමාන්තර ආශ්‍රයක් වෙනවා කියලා කියන්න පුළුවන් අපිට. හරි එහෙනම් අපි ලියමු CD සමච්ඡේදනය මේක ලිව්වා BE සමච්ඡේදනය මේක ලිව්වා. එහෙනම් අපි කියනවා BCED චතුරස්‍රයේ CD හා BE විකර්ණ සමච්ඡේදනය වේ. එහෙනම් සමච්ඡේදනය වෙන හින්දා මොකද වෙන්නේ? එම නිසා අපිට කියන්න පුළුවන් BCED සමාන්තරාශ්‍රයක් කියලා. හරි මම හිතනවා ඔයාලට එහෙනම් මේ සමාන්තරාශ්‍ර සම්බන්ධ ගැටලු පැහැදිලි වෙන්න ඇති කියලා. යම් අපැහැදිලිතාවයක් තියෙනවා නම් නැවත මේ ටික බලලා ඔයාලගේ අපැහැදිලි දැන් ටික තේරුම් ගන්න පුළුවන්.